ගොඩාක් ආදරයෙන් පිළිගන්නවා අත්තම්මයි මමයි YouTube channel එකට. මම ඔයාලට කියලා දෙන්නේ අද ගැමි විදිහට කොහොමද කියලා රසම රස ඉඹුල් කිරිබත් එකක් හදාගන්නේ. ඉතින් හරිම රසට හදාගන්න පුළුවන් ඉඹුල් කිරිබත් එක. මම මෙතන අරගෙන තියෙනවා නිල් කටවරු මල් 10ක් විතර. හොඳට හොදලා ගන්න මල. ඊට පස්සේ මේ මැලේ මේ මැද්දේ තියෙන කෑල්ල මම අයින් කරලා ගන්න. මොකද පොඩි පොඩි කෘමීන් එහෙම ඉන්න පුළුවන්. ඒ නිසා තමයි මම එහෙම අයින් කරලා ගන්නෙ. ඊට පස්සේ ඒක වෙනම වාජනයකට දාගන්න. දාලා ඉවර වෙලා අපිට අවශ්‍ය වෙනවා නටන වතුර. නටන වතුර මම මේ විදිහට එකතු කර ගන්නවා. එකතු කරලා මේක තියන්න ඕන සාමාන්‍යයෙන් පැය භාගයක් විතර හොඳට මේකේ මේ අර මලේ වර්ණය එළියට එන්න. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා ඉඹුල් කිරිබත් එකට කැකුළු හාල් මම අරන් තියෙන සුදු කැකුළු. ඉතින් මෙතන තියෙනවා ග්‍රෑම් 200ක් විතර. මේ හාල් ටික ඉස්සරලම හොඳින් සෝද ගන්න ඕන 3-4 පාරක්. මේ හොඳින් සෝදගත්ත හාල් ඒක භාජනයකට මේ විදිහට දාලා මම ඒකට එකතු කර ගන්නවා ලුණු තේ හැඳි භාගයක්. ඊළඟට හාල් තැම්බෙන ප්‍රමාණයට වතුර තියාගන්න. මම ඊට කලිනුත් හරියට කිරිබත් එකක් උයන විදිය වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් ගොඩාක් වතුර එකතු කරගන්න එපා. සාමාන්‍යයෙන් බත් එකක් උයා ගන්න අවශ්‍ය කරන වතුර ප්‍රමාණය තමයි තියාගන්න ඕන. ඉතින් බත් එක මේ විදිහට හොඳට තැම්බුණාට පස්සේ අපිට අවශ්‍ය වෙනවා හොඳ උකු පොල් කිරි ටිකක්. දැන් මේ උකු පොල් කිරි එකටත් ලුණු ටිකක් දාගන්න. ලුණු බලලා රස අනුව ආයි මේක කිරි ටික දාගන්න ඕන මේ කිරිබත් එකට. දාලි වෙලා මේ විදිහට හොඳට කලවම් කරගන්න. කලවම් කරලා අපි කලින් හදාගත්ත නිල් කටවරු මල් යුෂ ටික මේකට එකතු කරගන්නවා. ඉතින් ඔයාලට කැමති නම් මේ වතුර ටික අරගෙන පොල් මිරික ගන්නත් පුළුවන්. මේ විදිහට එකතු කරගන්නත් පුළුවන්. මට හම්බුනේ මල් 10ක් වගේ. මොකද අපේ ගෙදර නිල් කටවරු මල් නැහැ. මම වෙන තැනකින් තමයි හොයාගෙන ආවේ. ඉතින් අර පාට අඩුයි ටිකක් මල් අඩු නිසා ප්‍රමාණය. ඒ නිසා තමයි මේ පාටට තියෙන්නේ. නැත්තම් අර පොකුරු නිල් කටරොඩු මල් එක දානවා නම් ඊට වඩා හොඳ නිල් පාටක් ගන්න පුළුවන්. ඊට පස්සේ කිරිබත් එක ලිපේ තියලා හොඳට හිඳනකම් උයා ගන්න ඕන. සාමාන්‍ය කිරිබත් එක විදිහටම තමයි. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා මෙන්න මේ විදිහට පොල් පැල නැත්තම් තැඹිලි පැලවල තියෙනවා කොළ වෙන් නොවිච්ච කොටසක්. අන්න ඒ කොටසකින් කෑල්ලක් තමයි මේ කපලා අරගෙන තියෙන්නේ. ඉතින් මේක හොයාගන්න මේ වගේ දෙයක් හොයාගන්න නැති කෙනෙක්ට සාමාන්‍ය විදියට ලන්ච් ෂීට් එකක උනත් මේක හදාගන්න පුළුවන්. පුවක් කොලයක් ගන්නත් පුළුවන් මේකට. ඊට පස්සේ මේ කොලේ අරගෙන හොඳට සෝදලා මේ විදියට සාමාන්‍ය ටිකක් ලොකු කෑල්ලක් කපා ගන්න. කපලා අරගෙන හොඳට තවා ගන්න ඕන ලිපට අල්ලලා. ඊට පස්සේ පොල් තෙල් චුට්ටක් මේ විදියට දාලා පොල් තෙල් ටික ගාලා අපි හදාගත්ත මේ කිරිබත් වලින් ටිකක් මේ විදියට තියලා හොඳට මේක තුනී කරගන්න ඕන. ගොඩාක්ම තුනී කරගන්නෙත් නැහැ. සාමාන්‍ය ප්‍රමාණයට තුනී කරගන්න. තුනී කරලා පැණි පොල් අවශ්‍ය වෙනවා. ඉතින් පැණි පොල් එකත් මම මේ වෙලාවෙදි කියන්න ඕන. පැණි පොල් එක හදා ගන්නකොට අනිවාර්යයෙන්ම ඒකට ලුණු ටිකක් දාන්න. ඒ වගේම තලාගත්ත එන සාල් ටිකක් දාන්න. එතකොට තමයි මේක හරි රසට එන්නේ. ඉතින් ඒව සමහර අය කන්න කැමති නැති වෙන්න පුළුවන් එන සාල් රසට. එහෙම නැත්තම් නිකන් හදලා ගන්නත් පුළුවන්. නමුත් මේ මම කියපු විදිහට හැදුවොත් හරිම රහයි මේ ඉඹුල් කිරිබත් එක. දැන් පෙන්නන විදිහට පැණි පොල් ටිකක් මැද්දෙන් තියලා අපිට මෙන්න මේ විදිහට මේක නමා ගන්න තමයි තියෙන්නේ. අතින් හොඳට තද කරගන්න ඕන දෙපැත්ත. මේ විදිහට දෙපැත්තෙන් හොඳට තද කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඉඹුල් කිරිබත් එක හැදෙන්නේ. ඉතින් හරීම රස කෑමක් තමයි මේක. ගොඩාක්ම ගැලපෙන්නේ උදේට. හොඳට බඩ පිරෙනවා මේක කෑවම. ඉතින් ඔයාලත් හදලා නැත්නම් මේ විදිහට ඉඹුල් කිරිබත් එකක් හදලා බලන්න. නිල් කටවරු මලුත් දාලා තියෙන නිසා ඒකෙත් පෝෂණය මේකට ලැබිලා තියෙනවා. එහෙනම් මම තවත් දවසක ඉක්මනට මෙන්නම්. ඔයාලට සුබ දවසක්.